Kushinara. Three months before he reached the age of 80, the Buddha announced his will to live at the Kapila shrine in Vesali. Travelling in stages via Pava, where he ate his last meal offered by the smith Kunda, he reached the final resting place at the Sala grove of the Malla kings, by the bank of the Hiranyavati river in Kushinara. උන්වහන්සේ අන්තිම වරට විවේකී වැඩ සිටි ස්ථානය තමයි මෙම ස්ථානය. විවේකී වැඩ සිටීමේ බුදුරජාණන් වහන්සේගේ අන්තිම ධර්ම දේශනාව මේ ලෝකයේ හටගත් සියලු සංස්කාර ධර්මයන් අනිත්‍යයි කියන එක ප්‍රසක් කර දෙන්නේ මෙම ස්ථානයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒ අවසාන ධර්ම දේශනාව සිද්ධ කරපු ස්ථානය වගේ තමයි මේ බුද්ධ ප්‍රතිමා වහන්සේ සුවිශේෂී වෙනවා. හේතුව තමයි මේ බුද්ධ ප්‍රතිමා වහන්සේ නිර්මාණය කරපු ආකාරය. මේ පිළිම වහන්සේ නිර්මාණය කරන මේ පාෂාණ වර්ගයේ ගෙනාව කියලා පොතපතේ සඳහන් වෙන්නේ බුද්ධගයා ප්‍රදේශයේ. එනවාද මේ ස්ථාන නිර්මාණය කරන බුද්ධ ප්‍රතිමා වහන්සේගේ මුහුණින් අපිට දැක ගන්න පුළුවන් තාමත් ශෝකය කියන්නේ තෙහෙට්ටු ගතියෙන් ඒ කියන්නේ ලෙඩින් වැඩ සිටින ආකාර නිර්මාණය කරලා තිබෙනවා. වගේ තමයි භූමි ස්පර්ශ මුද්‍රාවෙන් තමයි බුද්ධ ප්‍රතිමා වහන්සේ නිර්මාණය කරලා බලා ගන්න පුළුවන්. ඒ තමයි එක මත තියෙනවා පිළිබඳ එක මතයක් තමයි බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරමින් ඉන්න අවස්ථාවේදී උන්වහන්සේ අවුරුදු 80ක් යන්නේ ගොඩක් වයසයි. මේ වෙලාවේ අර විශාල දුරක් පයින්ම වැඩම කරපු නිසා තෙහෙට්ටු නිසා උන්වහන්සේ ඉදිරියට වැටෙන්න ආව වගේ සඳහන් වුණාලු. ඊට පස්සේ කලන්තයක් වගේ ඇවිල්ලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ එතකොට උන්වහන්සේගේ සිහස්ස පහළට දිගු කරාලු. ඒ බව ඔප්පු කරන්න තමයි භූමි ස්පර්ශ මුද්‍රාවෙන් නිර්මාණය කරලා තියෙන්නේ. මේ ස්ථානයේ මාතා කුහ කියලා සඳහන් කරනවා. මේ කුහරයක වගේ වලක වගේ තියෙන නිසා බුදුරජාණන් වහන්සේ අන්තිම ධර්ම දේශනාව ස්ථානය මේ පසු කාලේ මෙතන ධම්සභා මණ්ඩපයක් වගේ නිර්මාණය කරලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ අන්තිම ධර්ම දේශනාව මෙතන දේශනා කරනකොට මේ ස්ථානයේ ඉඳන් අනිකුත් භික්ෂුන් වහන්සේලා අනිකුත් ශ්‍රාවකයන් මේ ස්ථානවල ශ්‍රවණය කරනවා. දැන් බලන්න වැඩම කරලා සූකර එදානෙත් වළඳලා මේ පැත්තෙන් පයින් නැහැලු. ඊට පස්සේ මෙතෙන්ට වඩිනවා අන්තිම ධර්ම දේශනාව කරනවා. එතෙන්ට කරා යන්න. මෙතන තමයි ඊට පස්සේ ආනන්ද හාමුදුරුවන්ට බුදුරජාන් වහන්සේ දේශනා කරන ආනන්ද මට දැන් හරි වෙහෙසයි. එහෙත් මේ මහන්සිය නිසා මට සැතපෙන්න සිවුර පොට හතරක නවල ආසනයක් පනවන්න කියලා. ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ බුදුරජාන් වහන්සේගේ ඉල්ලීම මත මෙතන තිබ්බ සල්ගස් දෙකක් අතර මේ බුදුරජාණන් වහන්සේගේ සංග්‍රහවල පොට හතරකට නවලා ආසනයක් නිර්මාණය කරනවා. ආසනය මත බුදුරජාණන් වහන්සේ උතුරු දිශාවට හිස දාලා සැතපෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ එදා වෙසක් පුර 15ක් පොහොය දවසේ මධ්‍යම රාත්‍රියේදී මෙම ස්ථානයේදී පිරිනුවම් පානවා. ඒ බව බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට කියනවා දේශනා කරන ආනන්ද මම අද මධ්‍යම රාත්‍රියේදී පිරිනුවම් පානවා. මේ බව මල්ලව රජදරුවන්ට දැනුම් දෙන්න කියලා. ඊපස්ස ආනන්ද හාමුදුරුවෝ මල්ලව රජදරුවන්ට දැනුම් දෙනවා බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පාන බව. ඊට මල්ලව රජදරුවන් ඊටම ශෝකීව මේ ස්ථානයට ඇවිදලා හඬා වැළපෙනවා. ඒ වගේම තමයි මේ බුද්ධ පරිනිර්වාණය සැලුණාට පසු මේ විශ්වයේ සිටිය දෙවිවරු ලක්ෂ කෝටි ගණන් දෙවිවරු පින් අඩු දෙවිවරු ඇවිදිලා බුදුරජාණන් වහන්සේ අභියස හඬා වැළපෙනවා. මල්ලව රජවරු හඬා වැළපෙනවා. පමණක් දෙවිවරු බුදුරජාණන් වහන්සේට අවසන් මොහොතේ පූජා කරන්න දෙයක් නැහැ කියලා මේ අහසින් මල් ඒ වගේ සුවඳ පැන් බුද්ධ ශරීරයට ඉහිනවා. ඒ වගේම දෙවිවරු හඬා වැළපෙනවා. මේ ස්ථානයට ඒ අවස්ථාවේදී එනවා සුභද්‍ර කියන තරුණයා පරිබ්‍රාජකයා. මේ සුභද්‍ර ඇවිදilla බුදුරජාණන් වහන්සේ හමු වෙන්න අවසර ඉල්ලන නමුත් ආනන්ද හාමුදුරුවෝ ඒ අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ වෙහෙසව සිටින නිසා ඒ ස්ථානට යන්න අවසර දෙන්නේ නැහැ. පසුව බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට කතා කරලා දේශනා කරන ආනන්ද සුභද්‍රට එන්න දෙන්න කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අභියසට ඇවිදලා සුභද්‍ර බුදුරජාණන් වහන්සේගෙන් ධර්ම දේශනාව ශ්‍රවණය කරලා පැහැදිලා පැවිදි වෙන්න අවසර ඉල්ලන බුදුරජාණන් වහන්සේගේ අවසරය මත ආනන්ද හාමුදුරුවෝ විසින් සුභද්‍ර
පැවිදි කරන පසුව බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පාන්නට මත්තුන් තමන් අදිස්ථාන කරගන්නවා මම රහත් භාවයට පත් වෙනවා කියලා අදිස්ථානය කරලා බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පාන්නට මත්තේ මම අර පෙර සඳහන් කළා වගේ සුබද්ද දික්කුව මහ රහත් බවට අන්තිම ශ්‍රාවකයා බවට පත් වෙනවා. එදා ආනන්ද හාමුදුරුවෝ මේ මල්ලව රජවරු මේ සෑම දෙනාම හඬද්දි දෙවිවරු හඬද්දි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආනන්ද මට කරන හොඳම ගෞරවය හඬා වැළපීමවත් මේ සුවඳ පැන් සුවඳ මල් ඉසීමවත් නෙවෙයි මෙන්න මේ සුබද්‍ර වගේ මගේ ධර්මය අනුගමනය කරමින් ඒ මා දකින්න පුළුවන් වගේම මගේ මාර්ගය යන්නේ මේ සුබද්‍ර වගේ අය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මෙත් ස්ථානය අපට වැදගත් වෙන බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන ස්ථානයේ අශෝක රජතුමා මේ ස්ථානය වන්දනා කරනවට පස්සේ අශෝක රාජ්‍ය කාලේ තමයි මේ ස්තූපය ගොඩනගන්නේ. මේ ස්තූපය පසුව මොගල් 11 වෙනි සියවසේ මොගල් ආක්‍රමණයේ මේ ස්තූපය සමතලා කළා දාන. එහි නතමුන් The Buddha desired the Mallas of Kushinara to be informed of his impending death, and they came in large numbers to pay the last respects to him. His last convert was the old wandering ascetic Buddha. His last words to the bhikkhus were, "Indeed, bhikkhus, I say this, all conditioned things are subject to decay. Strive with diligence for your liberation." He then passed into meditational absorptions and entered Maha Parinibbana, the passing away into Nibbana, wherein the elements of clinging do not arise. It was the full moon day of the month of Vaisakha. The Maha Parinibbana temple in Stupa is the most hallowed place in Kushinara and marks the site where the Buddha entered Maha Parinibbana in 483 BC. Inside the temple is the 5th century image of the Buddha entering Maha Parinibbana. It is very special and can arouse strong emotions depending on where one stands looking at it. Viewed from the middle, one can discern a mood of suffering in the face, but viewed from the head, one can see a calm and peace in the facial expression. The unique facial expression of this recumbent image captures the bliss of peace as the Buddha enters Maha Parinibbana on his 80th birthday in Kushinara. Here we see the bell-shaped Maha Parinibbana Stupa behind the temple. 1/8 portion of Buddha's relics is enshrined here. In the background is a low brick stupa. It is believed to be the exact spot where the Buddha entered Parinibbana. For the next 6 days, the body of the Great Master was laid in state. Preparations were made for his funeral under the direction of Venerable Anuruddha, a cousin and disciple of the Buddha. On the 7th day, after honouring the body with perfumes and garlands, it was taken by procession to the sacred consecrating ground of the Mallas. The last ceremony was performed by Maha Kassapatero, and the body of the Buddha was accorded the funeral of a universal monarch. මකුඩ බන්ධන ස්තූපය, ආදාහන ස්තූපය, අංගාර ස්තූපය, මෙයාලා කියන්නේ රාම්බාර ස්තූපය කියලා. ඒකට හේතුව තමයි මේ ස්ථානයේ සුවිශේෂ ස්ථානයක් වෙන මල්ලව රජදරුවන්ට උතුම් ස්ථානයක් මේ ස්ථානයේ හේතුව තමයි මල්ලව රජවරු ඔටුනු පළඳපු ස්ථානය තමයි මේ ස්ථානය. ඒ නිසා මල්ලව රජදරුවන් එදා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාවා කියලා ආරංචි වුණාට පස්සේ ස්ථානයට ගිහිල්ලා මේ ඔක්කොම සංවිධානය කරන දවස් 7ක් බුද්ධ දේහය ස්ථානයේ තැන්පත් කරලා මිනිසුන්ගේ වන්දනාමානවලට ලක් වෙන විදියට තියලා ඊට පස්සේ සක්විති රජ කෙනෙකුට දක්වන ගෞරව දක්වලා විශාල පෙරහැරකින් බුදුරජාණන් වහන්සේගේ සී දේහය මේ ස්ථානයට ගෙනියලා ඉතාමත් අලංකාර සාදන ලද සෑයක් මත සඳුන්තර වලින් සාදු සෑයක් මත බුදුරජාණන් වහන්සේගේ සී දේහය මේ ස්ථානයේ තැන්පත් කරනවා. නමුත් එදා මල්ලව රජවරු බුදුරජාණන් වහන්සේගේ දේහයට ගෙන ඇවිල්ලාලු. නමුත්
ඇවිලුනේ නෑ කියලා පොතපතේ සඳහන් වෙනවා. ඊට පස්සේ අපේ කාශ්‍යප මහ රහතන් වහන්සේ බව දැනගෙන මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ වැඩම කරලා බුදුරජාණන් බුදුරජාණන් වහන්සේගේ සීදේ ඇතුළත වෙලා තිබුණේ මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ඇවිල්ලා වන්දනා කළ හිස නලල බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් තබනකොට බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් දිහට ඇවිල්ලා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේගේ නලලේ වැදුණලු. ඊට පස්සේ ඇවිදලා බුදුරජාණන් වහන්සේගේ ශරීරයට ගිනි ඇවිල්ලා ටික වේලක් යන කුඩා වැස්සක් ඇදහැළුණු මල් වැස්සක් වගේ වැටිලා මේක ඊට පස්සේ අර බුදුරජාණන් වහන්සේගේ ප්‍රාර්ථනාවක් තිබ්බා. බුදුරජාණන් වහන්සේගේ ප්‍රධාන ධාතු දෙක අනිසියුම ශරීරයේ අස්ති අබෑට ප්‍රමාණයට උදා වෙලා යන්න ඕන කියලා අර වැස්සෙන් පස්සේ ප්‍රධාන ධාතුන් වල අනිත් සියලුම ශරීර අස්ති උදා අබෑට ප්‍රමාණයට මේ රාජ්‍යවල හිටිය බෞද්ධ රජවරු අතර විශාල ගැටුමක් හටගන්න ගියා. ඒ තමයි බුදුරජාණන් වහන්සේගේ ධාතුන් සමන්ත අයිතිවන්ත ධාතුන් ප්‍රජායන් ලැබුණේ. ඊට පසුව ද්‍රෝණ කියන බ්‍රාහ්මණයෙක් ඇවිදින ඒ කියන්නේ සක්‍රිය කියලා තමයි සඳහන් වෙන්නේ. ඒ අවස්ථාවේදී විශාල යුද්ධයක් වෙන්නේ මේ යුද්ධය සම්පූර්ණ වල ඔහුගේ ස්ථානයේදී මේ සියලුම රාජ්‍යයන් වලට ද්‍රෝණ බමුණා විසින් ධාතු බෙදලා දෙනවා. ඒ රාජ්‍යයන් 8කට ධාතු බෙදලා දෙනවා. මෙතන අපට සුවිශේෂී බුදුරජාණන් වහන්සේ ආදාහන ස්තූපය හැටියට මල්ලව රජවරු ඔටුනු පළඳ ස්ථානය නිසා මකුට බන්ධන ස්තූපය හැටියට ඒ වගේම එදා මෙතන තිබ්බ අඟුරු තැන්පත් කළා ඉදිකරපු ස්තූපය නිසා අංගාර ස්තූපය හැටියට සඳහන් වෙනවා. Distribution of Buddha's bodily relics. As soon as Buddha's passing away became known, leaders of 8 kingdoms, which constituted ancient northern India, came to Kushinara to claim their share of his relics after the cremation. They were 1. King Ajatasattu of Magadha, Lichavis of Vesali, Sakyas of Kapilavatthu, Puliyas of Alakappa, Kolliyas of Ramagama, Brahmin of Vetadipa, Mallas of Pava, and Mallas of Kushinara. To satisfy the claimants and prevent fighting, the Brahmin Donna divided the relics into 8 equal measures using an urn. Each tribe received 1 measure of Buddha's relics, while Donna took the urn. Later, when the Mauryas of Parinibbana arrived, there were no more relics, so they took the ashes. These men returned home and built 10 stupas, 8 for the relics, a 9th for the urn, and a 10th for the ashes. Some of these relics were again subdivided after King Ashoka decided to build many stupas. Today, these relics are enshrined in stupas across Asia. Cremation stupa, also known as the Makuta Bandhana Chaitya or Angara Chaitya, seen in the foreground, was erected by the Mallas and expanded by King Ashoka during the 3rd century BC and later during the Gupta period. Conclusion. Thus we come to the end of our journey to the Middle Land of North India and foothills of Nepal. One has to visit these places in order to comprehend Buddha's mission of expounding Buddha Dharma for the benefit of mankind. The vast terrain he travelled, mostly by foot, on not so great roads, probably cart tracks along jungle routes inhabited by wild animals, can only be experienced by the time taken even today using modern means of transport. The large number of stupas and shrines built in his name
commemorating the places where he lived and expounded the Dharma across India by kings and other devotees, surpasses any other religious leader in this world. The mortal remains of the Buddha, enshrined in stupas and exhibited after excavations, give us the impression of his everlasting presence, though it is just a thought in the ever-changing nature of material things. Indeed, it brings us to the recollection of the true nature of things and the Four Noble Truths. For the devoted Buddhists, I say, go and see for yourself these holy places, reflect on the doctrine, and follow it for your own emancipation. May the blessings of the Noble Triple Gem be with you.